my channel. හයි හයි යාළුවනේ, ඔන්න මං කාලෙකින් ආවා උදේ වරුවක පොඩි ඔබ දූපයක් අරගෙන. Good morning බොසා. ඒ නැගිටපන් බං, දැන් එළි වෙලා. අපි නම් කුකුල තදින් අරන් නැගිටින්නේ. නැගිටපන් යකෝ. අපි වීඩියෝ එකක් කරමුනේ. ලස්සන දවස. හොඳට ඉර පායලා. වරේ වරේ එළියට. මවුලක් කරනවද බං ෆෝන් එක අල්ලන් වරෙන් එළියට. ආහා චිල් එකේ ඉන්නේ බ්‍රෝ, චිල් එකේ. ආ කොහමද මගේ සෙක්සි ලුක් එක? මේ නම් ඉන්නේ අපේ අම්මා ගායිස්. කොන්න ඉතින් මගේ වීඩියෝ එකේ මං නැතුව බෑනේ ඉතින් කොහෙන් හරි ඉන්නත් එපේ. පේනවනේ මූට රැන්ඩම් වීඩියෝ කරන්න කිව්වහම ඌ බිම හාරන එකක් අරගෙන තියෙන්නේ. ගායිස් මේකට කියන්නේ ඇවිල්ලා ක්‍රොකොඩයිල් ස්ටයිල් එක කියලා. නැත්නම් අපිට කියන්න පුළුවන් නිකන් කෙඹි ස්ටයිල් වගේ එකක් දෙන්නත් පුළුවන් ඉතින්. ඔන්න මං දුවලා දුවලා යන්නේ අපේ අම්මා ගාවට. කොහමද අපි දෙන්නගේ බලු ආදරේ? මේ නම් මේ අපි දෙන්න උදේම වත්ත වටේ පොඩි සර්ච් පාරක් දානවා. මොකෙක් හරි ඉන්නවද කියලා බලන්න එපේ. ඒ අස්සේ අපේ අම්මා අල්ලපු ගෙදර උපදූප ටිකත් හොයනවා. ඒ ලැජ්ජයි ගායිස්. ඔන්න ගායිස් බලුවට පෙන්නන වෙලාව තමයි මේක. හි හි. බලුවට නිකන් බැලුවා වගේ නෙවෙයි. ඔය නිකන් තියෙන ලයික් බටන් එක ඔබාගෙනම යන් හොඳේ. උදේම වත්ත වටේ පොඩි රවුමක් දාලා සිකියුරිටි ගාඩ් වගේ ගේ වල කරන්න තමයි අපි මේ ගේට් එක ළඟට වෙලා ඉන්නේ. ඉතින් ඒත් එක්කම ඔයාලට පොඩි නිවුස් එකක් මං දෙන්නම්. ගායිස් ඔයාලටත් අපි දෙන්නා වගේ රොට්වයිලර් බව් පැටියෙක් ඕන නම් ඉක්මනටම අපිට කතා කරන්න ඕනේ හොඳේ. අර රවුම් මේ රවුම් ගැහුවට මොකෝ මහන්සි ඉතින්. පේනවනේ අද දාන වෙලෙත් මූ ෆෝන් එක උස්සන් ඉවරලා. මේ වෙලාවට නම් මලක් පනිනවා. මේ නම් අපේ අයියාගේ යාළුවෙක් ඇවිල්ලා. මං ඉතින් welcome එක දීලා ගෙට එක්කන් එන්න තමයි ආවේ. මේ වීඩියෝ නිකන් බැලුවට කමක් නෑ සබ්ස්ක්‍රයිබ් බටන් එක ඔබාගෙන යන්න. මෙතන නම් යාළුවනේ බොක්කෙන්ම කිව්වොත් ගින්න වැඩි වෙලා තමයි ඉන්නේ. පේනවනේ බදාගෙන පෙරළගෙන තමයි අපි කෑම කන්නේ. උදේම ඇවිදලා කාලා එහෙම ඉතින් ගේ ඉස්සරහට වෙලා වත්ත වටේ ඔප දුප ටික බලන්න තමයි මේ ලෑස්ති වෙලා ඉන්නේ. හිනා වෙන්න එපා ඉතින්. ඕගොල්ලොත් එහෙමනේ කාලා බීලා ඔක්කොම කරාට පස්සේ පොඩි කෝප්පයක් දෙකක් එහෙම හෝදනවනේ. අපේ අම්මා කම්මැලිකම කියන්නේ මෙතනත් ඇවිල්ලා නිදි නිදි. මම නම් අහිංසකයි නේද ළමයිනේ? අහිංසකයි රටක් වටේ කියලා කවුදෝ කාටද මන්ද කොහේ හිටියදෝ කියලානේ. හරි හරි ඒව මේ වගේ වැඩක් නෑ. දැන් කියන්නකෝ බලන්න. ඔයාලා ගෙදරත් රොට්වයිලර් බව් පැටියෙක් ඉන්නවද කියලා. ඉන්නවා නම් අනිවාර්යෙන් පල්ලෙහෙන් කමෙන්ට් කරන් යන්න ඕනේ හොඳේ. යන්නේ නමත් කමෙන්ට් කරන් යන්න. අපි බලමුකෝ. කොල්ලන්ට බල්ලන්ට නලියන්නමලු හිත. කාලා බීලා ඔක්කොම කරලා අයියත් එක්ක පොඩි ඇලර්ට් එකක් දාලා තමයි මගේ උදේ වරුව ගත වෙන්නේ. ඉතින් මේ වගේ තව වීඩියෝස් බලන්න කැමති ඔයාලා අනිවාර්යෙන් අපේ චැනල් එකත් එක්ක සෙට් වෙන්න ඕනේ හොඳේ. මම දිගටම මේ වගේ ඔබ ව්ලොග්ස් අරගෙන එන්න. එහෙනම් අදට ගිහින් එන්න. Goodbye..